The top book in the world for students learning IELTS. IELTS විභාගයට පෙනී සිටින දරුවන්ට ලෝකේ තියෙන හොඳම පොත මේක තමයි. මේ පොත අධ්‍යයනය කරන්න නැතුව පාස් වෙන්න බෑ විභාගය. Cambridge Practice Test for IELTS by Vanessa Jakeman and Clare McDOWELL. Cambridge Examinations Publishing. Cambridge විභාග දෙපාර්තමේන්තුවෙන් තමයි මේ පොත නිකුත් කරලා තියෙන්නේ. Now we're gonna practice to prepare for the reading test in IELTS. IELTS විභාගේ reading test එක. ඒ කියන්නේ කියවීමේ විභාගයට පුහුණු වෙන්නයි දැන් යන්නේ. A spark. A spark කියන්නේ ගිනි බුබුලක්. ගින්නක් ආරම්භ වෙන්න කලින් ගිනි බුබුලු තමයි යන්නේ. A flint. Flint කියන්නේ a type of a hard rock. Sedimentary rock එකක්. මේක ගලක්. මේක යම් කිසි දෙයක ස්ට්‍රයික් කරලා තව ගලකාරී මෙටල් එකකාරී අපි ඇතිල්ලුවොත් එමක නැතිනම් ස්ට්‍රයික් කරොත් අපිට ගිනි බුබුලු ගන්න පුළුවන් sparks. We can produce sparks. ඈත අතීතයේ මිනිස්සු ගින්දර නිපදවන්න භාවිතා කරපු ගලක්. How fire leapt to life. leap කියන්නේ එකපාරට පනිනවා. එහෙම නැතිනම් එකපාරට වේගෙන් යම්කිසි දෙයක් ඉෂ්ට කරගන්නවා. leap කියන ක්‍රියාපදේ past tense එක තමයි leapt. life කියන්නේ ජීවිතයක්. ඒ කියන්නේ පැවැත්මට එනවා. ජීවියෙක් වෙනවා. ජීවත් වෙන්න එනවා. එහෙනම් how fire leapt to life කියන එකේ තේරුම කොහොමද ගින්දර පැවැත්මට ආවේ මිනිස්සු සමග ජීවත් වෙන්නට ආවේ කොහොමද? එහෙම නැතිනම් කොහොමද ගින්දරට පණක් ලැබුණේ? The control of fire was the first and perhaps greatest of humanity's steps towards a life-enhancing technology. The control of fire. ඒ කියන්නේ ගින්දර පාලනය. ඒක විතරක් නෙමෙයි මෙතන තේරුම ගින්දර නිපදවීම. මිනිසා විසින් මේක හොයාගෙන නිපදවලා මේක කළමනාකරණය කරලා මේක පාලනය කරලා Tamanට අවශ්‍ය විදියට මේක ප්‍රයෝජනෙට ගත්තා. ඒ සියලුම කාර්යයන් ටික මෙතන ඇතුළත්. Was the first and perhaps greatest මුල්ම ඒ වගේම උසස්ම of humanity's steps මිනිස් වර්ගයාගේ steps පියවරව towards දෙසට a life enhancing technology ජීවිතය දියුණු කරපු වර්ධනය කරපු තාක්ෂණය මිනිස්සුන්ගේ ජීවිතය වර්ධනය කරන දියුණු කරන තාක්ෂණය සඳහා ගත්ත පියවරවල් වලින් ප්‍රථම සහ වැදගත්ම උසස්ම පියවර තමයි ගින්දර හොයා ගැනීම පාලනය සහ ප්‍රයෝජනයට ගැනීම. To early man, fire was a divine gift randomly delivered in the form of lightning, forest fire or burning lava. To early man කියලා මෙතන සඳහන් කරන්නේ Paleolithic period. ඒ කියන්නේ Stone Age කාලේ ගල් යුගයේ හිටපු මිනිස්සු ගැන. ගල් වලින් ආයුධ තනපු ඒ කියන්නේ Homo sapiensලා. දැන් මේ අවුරුදු දසදහසකට කලින් ජීවත් වුණ මිනිස්සුන්ට was a divine gift. ගින්දර ඇවිල්ලා දිව්‍යමය ත්‍යාගයක්ලු. සෝබාදහමින් වේවා දෙවියන්ගෙන් වේවා ලැබුණ ත්‍යාගයක් තමයි ගින්දර කියන්නේ. randomly මේක ආඹු ලෙස delivered ඒගොල්ලන්ට දීලා තියෙන්නේ මෙන්න මේ ආකාරයටයි in the form of මෙන්න මේ ආකාරයටයි lightning විදුලි සැර forest fire ලැව්ගිනි or burning lava ගිනි කන්දක් පුපුරවලා මේ සෝබාදහමින් ගින්දර නිපද වූ ආකාර ටිකකට උදාහරණය දක්වලා තියෙනවා. එතකොට මේ මෙතනින් කියවෙනවා ඈත අතීතයේ හිටපු මිනිස්සුන්ට ගින්දර නිපදවන්න බැරි වුණා. ඒගොල්ලෝ හිතුවා මේක සෝබාදහමින් ලැබෙන ත්‍යාගයක් කියලා. Unable to make flame for themselves. The earliest peoples probably stored fire
by keeping slow burning logs alight or by carrying charcoal in pots. Unable නොහැකි වෙලා flame ගින්දර ඒ කියන්නේ මේ Tamanටම ගින්දර නිපදවන්න බැරි වෙලා the earliest peoples මෙතන s එකක් දාලා plural කරලා සාමාන්‍යයෙන් plural කියන්නේ collective noun එකක්. එතන මේක බහුවචනයක්. නමුත් මෙතන මේ people කියන එකත් s එකක් දාලා plural කරලා. ඒ කියන්නේ විවිධ ජනවාර්ගික කණ්ඩායම්. දැන් අපි සිංහල දෙමළ මුස්ලිම් විවිධ ජනවාර්ගික කණ්ඩායම් විදියට හඳුන්වනකොට අපිට peoples දාලා plural කරන්න පුළුවන්. එහෙම නැත්නම් ශ්‍රී ලාංකිකයන්, ඇෆ්‍රිකන්ස්ලා, ජැපනීස්ලා මේ වගේ විවිධ කණ්ඩායම් විවිධ මිනිස් කණ්ඩායම් කියලා හඳුන්වන්නත් අපිට peoples භාවිතා කරන්න පුළුවන්. මෙතන මේම දාලා තියෙන්නේ විවිධ සමාජයන් මේ ඈත අතීතයේ මීට අවුරුදු දසදහසකට කලින් විවිධ සමාජයන් තිබ්බා. මේ ඔක්කොගෙම මිනිස්සු probably මෙතන spelling mistake එකක් තියෙනවා අන්තිමට letter h එක නෙමෙයි එන්න ඕනේ ly. probably is an adverb. මේක adverb එකක්. ඒ කියන්නේ ක්‍රියා විශේෂණයක්. ක්‍රියාපදයක් විස්තර කරනවා. likelihood එකක් කියන්නේ වෙන්න පුළුවන් සමභාවිතාව. මේ stored කියන්නේ ගබඩා කරා. මේව වෙන්න පුළුවන්ලු. ගින්දර මේ විදියට ගබඩා කරන්න ඇතිලු. කොහොමද? by keeping තබාගෙන slow burning logs. ගහක කඳට අපි log කියනවා. මෙතන මේ දරවලට කියන්නේ. මේ වේගයෙන් දැවෙන දර නෙමේ, ඊටා හිමින් දැවෙන දර වර්ගයක්. මේක තබාගෙන තිබෙනවා alight. මේකේ ගින්දර නිවෙන්නේ නැතුව මේක දිගටම දැවෙන විදියට තබාගෙන තියෙනවා. or එහෙම නැතිනම් by carrying රැගෙන යනවලු charcoal in pots. charcoal කියන්නේ අඟුරු. දැවිලා ඉතුරු වෙච්ච අඟුරු. pot කියන්නේ කලයක්. එතකොට ඈත අතීතයේ හිටපු මිනිසාට ගින්දර නිපදවන්න බැරි නිසා මේ ගින්දර දීර්ඝකාලීනව නිවෙන්නේ නැතුව තබාගත්ත ක්‍රම තමයි තිබිලා තියෙන්නේ. How and where man learned how to produce flame at will is unknown. at will කියන්නේ මෙතන කැමැත්තෙන්, ඒ කියන්නේ තමන් සිහි බුද්ධින් තමන් දැනුවත්ව කොහොමද කොහෙද මිනිසා ගින්දර නිපදවන්න ඉගෙන ගත්තේ කියන එක කවුරුත් දන්නේ නැහැ. කොහෙවත් සඳහන් වෙලා නැහැ. It was probably a secondary invention accidentally made during tool making operations with wood or stone. probably කියන්නේ වෙන්න පුළුවන්. මේක මේ by product එකක්ලු. secondary invention එකක් කියන්නේ ඒකයි. යම් කිසි දෙයක් නිෂ්පාදනයේදී ඇතිවෙච්ච අතුරු ප්‍රතිඵලයක්. ගින්දර නිපදවීම මිනිසා හොයාගත්ත ක්‍රමය මේ කියන්නේ. accidentally අහඹු ලෙස. during කියන්නේ අතරතුර. මේ උපකරණ ලී වලින් ගල් වලින් උපකරණ හදන අතරතුර අහඹු ලෙස තමයි මේගොල්ලෝ මේ ගින්දර නිපදවන්නේ කොහොමද කියලා හොයාගත්තේ කියලා කියන්නේ. Studies of primitive societies suggest that the earliest method of making fire was through friction. Studies අධ්‍යයනයන් මේ ඉතිහාසය ගැන කරපු studies of primitive societies. primitive කියන්නේ මේ නාගරීකරණය වෙන්න කලින් තාක්ෂණයන් තියෙන කලින් හිටපු සමාජය. දැන් අපි කලින් මිනිස්සුන් හැඳින්නුවා early man කියලා. දැන් primitive societies කියලා හඳුන්වනවා. මේ එකම යුගය තමයි අපි විවිධ නම් වලින් හඳුන්වන්නේ. එතකොට මේ සමාජයන් ගැන අධ්‍යයනය කිරීමේදී හමු වෙච්ච දේවල් තමයි මුල්ම ක්‍රමය. ගින්දර නිපදවීමේ මුල්ම ක්‍රමය ඇවිල්ලා through friction ලු ඝට්ටනයකින් යම් කිසි දෙයක් එකට ගැටිලාලු නිපදවලා තියෙන්නේ. European peasants would insert a wooden drill in a round hole and rotate it briskly between their palms. Peasants කියන්නේ කෘෂි කර්මාන්තයේ නියුලුන ශ්‍රමිකයන්. මේගොල්ලෝ මේ ගින්දර නිපදවපු ක්‍රමයක් තමයි පැහැදිලි කරන්නේ.
wooden drill එකක් කියන්නේ සිලින්ඩාකාර ලී කූරක්. එතකොට මේක round hole වෘත්තාකාර සිදුරකට ඇතුළත් කරලා rotate කියන්නේ කරකවනවා. Briskly කියන්නේ වේගයෙන්. This process could be speeded up by wrapping a cord around the drill and pulling on each end. This process කියන්නේ මේ ක්‍රියාදාමය. ඒ කියන්නේ අර ලී කූරක් වෘත්තාකාර සිදුරකට ඇතුළත් කරලා අතෙන් කරකවන එක ඒ ක්‍රියාදාමය වේගවත් කරන්න පුළුවන් by wrapping a cord මොකක් හරි ලණුවක් මේ ගැට ගහලා around the drill අර ලී කූර වටේ ගැට ගහලා මේක අදින්න ඕනේ. අර ලණුවේ දෙපැත්තෙම අදින්න ඕනේ බලය යොදවලා. Ancient Greeks used lenses or concave mirrors to concentrate the sun's rays, and burning glasses were also used by Mexican, Aztecs and the Chinese. The ancient Greeks කියන්නේ ඈත අතීතයේ හිටපු ග්‍රීක ජාතිකයෝ used භාවිතා කරලා තිනවා lenses කාච or concave mirrors. concave කියන්නේ ඇතුළට නිරාගිය කණ්ණාඩි. මොනවටද භාවිතා කරලා තියෙන්නේ? to concentrate the sun's rays. sun's rays කියන්නේ හිරු කිරණ. මේ හිරු කිරණ විහිදිලා තියෙන්නේ. to concentrate කියන්නේ මේක එක තැනකට අරගන්න. ඒක අරගන්නේ මේ lenses වලින් කාච වලින්. එතකොට මේකේ ශක්තිය වැඩි වෙනවා. එතකොට අපිට ගින්දර නිපදවන්න පුළුවන්. and සහ burning glasses එකේ burning කියන්නේ adjective එකක්. මේ glasses ගැන විස්තර කරනවා. ඒ කියන්නේ මේ glasses භාවිතයෙන් අපිට ගින්දර නිපදවන්න පුළුවන්. තාපය භාවිතයට ගන්න පුළුවන්. were also used මේවත් භාවිතා කරලා තින කවුද? Mexican Aztecs. Mexican Aztecs කියන්නේ Meso Americansලා. මේ ඉස්සර හිටපු ජන කොට්ටාසයක් ගැන කතා කරන්නේ. and the Chinese චීන ජාතිකයෝ භාවිතා කරලා තියෙනවා. Percussion methods of fire lightning date back to Paleolithic times. Percussion methods of fire lightning date back to Paleolithic times, when some Stone Age tool makers discovered that chipping flints produced sparks. Percussion කියන වචනේ සංගීතයේදීත් භාවිතා වෙනවා. මේ අත් දෙකෙන් පාර දීලා මේ සංගීතයේ නිපදවන භාණ්ඩවලටත් කියනවා. මෙතනදී කියන්නේ පාර දෙන එක. percussion methods කියන්නේ ඒකයි පාර දීමේ ක්‍රමය. of fire lighting. fire lighting කියන්නේ ගින්දර දල්වනවා. ගින්දර දල්වන්නේ පහර දීමේ ක්‍රමවේදයකින්. date back to කියන්නේ යම් කිසි දෙයක ආරම්භය. ඒ කියන්නේ මේ යම් කිසි දෙයකට පහර දීලා ගින්දර නිපදවන ක්‍රමවේදයේ ආරම්භය කොයිද? කවදද? Paleolithic times. Paleolithic times කියන්නේ මීට අවුරුදු 10000කට කලින් තිබුණ පැරණි ගල් යුගයටම තමයි. when some Stone Age tool makers කියන්නේ උපකරණ නිපදවන්නන් discovered අනාවරණය කරගත්තා. ගල් යුගයේ හිටපු මේ උපකරණ සත්තු දඩයන් කරන්න හදපු උපකරණේම ඒගොල්ලෝ අනාවරණය කරගත්තා that chipping flints කියන්නේ ගල් జాතියක්. ඇයි මේකට chipping flints කියන්නේ? chipping කියන්නේ chip මේ කෑලි කැඩිලා යනවා කියන එක. ඔව් මේකට කෑලි කැඩෙන්න ගැව්වම ආලෝකය නිපදවනවා. produced නිපදවනවා. sparks කියන්නේ ගිනි බුබුලු. The technique became more efficient after the discovery of iron about 5000 years ago. Technique කියන්නේ ශිල්පීය ක්‍රමය. මේ ගින්දර නිපදුවේ පහර දීලා ගලකට නේ. ඒ ක්‍රමය became පත් වුණා more efficient. ඒ කියන්නේ කාර්යක්ෂම වුණා. අඩු කාලයකින් වැඩි ගින්දරක් නිපදුවා. කොහොමද? after the discovery of iron. iron කියන එක හොයාගත්තට පස්සේ. ඇත්තටම iron කියන්නේ chemical එකක්. iron is a chemical element. මේක අපිට හොයාගන්න පුළුවන් වෙන්නේ rocks වල, ගල් වල. hematite සහ magnetite කියලා ගල් ಜಾති දෙකක් තියෙනවා. මේවයි iron කියන chemical එක බහුලව තියෙනවා. එතකොට මේක සිදු වෙලා තියෙන්නේ කොයි කාලේ වගේද? about
5,000 years ago, අවුරුදු 5000කට කලින්. In Arctic North America, the Eskimos produced slow-burning spark by striking chords against iron pyrites, a compound that contains sulfur. In Arctic North America කියන්නේ උතුරු ඇමරිකානු මහද්වීපයේ Arctic Circle එකට අයිති වෙන කොටසට. එහි ඉන්න Eskimos produced නිපදුවා a slow burning spark. Eskimos කියන්නේ කවුද ඇත්තටම? මේ ග්‍රීන්ලන්ඩ් වල, සයිබීරියා වල, නෝර්ත් ඇමරිකාවේ මේ අධික සීතලක් තියෙන පළාතේ ජීවත් වෙන ජන වර්ගයකට තමයි අපි එස්කිමෝ කියන්නේ. slow burning spark කියන්නේ හිමීට දැල්වෙන්නේ. එකපාරට දැල්විලා නිවිලා යන ගිනි බුබුලු නෙමෙයි. ඒතර මේ වගේ දැල්වෙන මේ ගිනි බුබුලු නිපදවලා තියෙන එස්කිමෝස් වරු කොහමද? by striking ආයෙත් ප්‍රහාර දීලා. by striking chords. chords කියන්නේ ඛනිජ ලවණයක්, පොළවේ තියෙන මිනරල් එකක්. මේකට ප්‍රහාරය එල්ල කරලා තමයි මේ ගිනි බුබුලු නිපදවලා තියෙන්නේ. against iron pyrites. chords එක ප්‍රහාර දීලා තියෙන්නේ iron pyrites එකට. iron pyrites කියන්නේ මිනරල් එකක්. yellow මිනරල් එකක්. කාපෑති මිනරල් එකක්. මේ පයිරට්ස් වල අන්තර්ගත වෙනවා අයන්, ඒ කියන්නේ යකඩ සහ සල්ෆර්. a compound කියන්නේ අමුද්‍රව්‍යයක්. ඒ කියන්නේ මෙතන හඳුන්වන්නේ පයිරට්ස් එක ගැන. pirates that contains මේ pirates එකේ අඩංගු වෙනවලු sulfur. The Chinese lit their fires by striking porcelain with bamboo. Chinese චීන ජාතිකයන් lit කියන්නේ light කියන ක්‍රියාපදේ past tense එක. their fires කියන්නේ ඒගොල්ලන්ගේ ගිනි දල්වලා තියෙන්නේ කොහොමද චීන ජාතිකයන්? by striking porcelain with bamboo. bamboo කියන්නේ උණ ගස්. porcelain කියන්නේ අමුද්‍රව්‍යයක් පොළවේ තියෙන. clay අඩංගු, මේක මැටි අඩංගු වෙනවා. in Europe, the combination of steel, flint and tinder remained the main method of fire lighting until the mid 19th century. යුරෝපය ගැන කතා කරන්නේ. combination කියන්නේ එකතුවක්. steel කියන්නේ ස්වභාවධර්මයෙන් අපිට තියෙන දෙයක් නෙමෙයි ඇත්තටම. මේ ගලක් හරි මිනරල් එහෙම නැත්නම් ඛනිජ ලවණයක්වත් නෙමෙයි. steel is an alloy. steel ඇවිල්ලා alloy කියන්නේ මේ ලෝහ මිශ්‍රණයක්. iron, carbon, manganese, nickel මේ වගේ ලෝහවල මිශ්‍රණයක්. flint අපි දන්නවා ඒක ගලක්, sedimentary rock එකක්. tinder කියන්නේ easily combustible substances. ඒ කියන්නේ වහ දැවෙන සුළු දේවල් වලට තමයි. වේලිච්ච කොළ ස්ටීල් එක එක අතක, අනිත් අතේ ෆ්ලින්ට් එක. ස්ටීල් එක ගහනවා ෆ්ලින්ට් එකට, ස්ට්‍රයික් කරනවා. එතකොට ගිනි බුබුලු පිට වෙනවා. ගිනි බුබුලු පිට වෙනකොට මේ ටින්ඩ කියලා කියන්නේ, ඒ කියන්නේ වහ දැවෙන සුළු දේවල් තිබ්බ ගමන් මේ ස්පාර්ක් වලට ගැටිලා ටක් ගාලා ගින්දර නිපද වෙනවා. එහෙනම් මේ ස්ටීල්, ෆ්ලින්ට් and tinder combination එකතුව remained පැවතුණා the main method of fire lighting. ගින්දර නිපදවන ප්‍රධාන ක්‍රමය හැටියට යුරෝපයේ until the mid 19th century. 19 වෙනි සතවර්ෂයේ මැද භාගය වෙනකම්. Fire lighting was revolutionized by the discovery of phosphorus, isolated in 1669 by a German alchemist trying to transmute silver into gold. Fire lighting, ඒ කියන්නේ ගින්දර නිපදවන එක, ගින්දර දල්වන එක was revolutionized. revolutionized කියන්නේ විප්ලවීය වෙනසක්. බලාපොරොත්තු වූ වැදගත් විශාල වෙනසක්. කොහොමද? by the discovery of phosphorus. phosphorus කියන මේ රසායනික අමුද්‍රව්‍ය අනාවරණය කර ගැනීමත් සමග තමයි ගින්දර නිපදවන එකේ විප්ලවීය වෙනසක් ඇති වුණේ. isolated කියන්නේ මේ මෙතන මේ phosphorus කියන එක පැහැදිලිවම වෙන් කරලා හඳුනාගත හැකි අමුද්‍රව්‍යයක් කියන එක තමයි කියන්නේ. in 1669 1669 දී තමයි හඳුනාගත්තේ. කවුද? by a German alchemist.
අල්කෙමිස්ට් කෙනෙක් කියන්නේ සාමාන්‍ය ලෝහයක් රත්තරන් බවට පරිවර්තනය කරන කෙනෙක්. මේ ජර්මානු ජාතික අල්කෙමිස්ට් කෙනෙක් තමයි මේක හොයාගෙන තියෙන්නේ. trying to transmute. transmute කියන්නේ සම්පූර්ණයෙන්ම යම්කිසි දෙයක් වෙනස් කරනවා. transmute silver තමයි පරිවර්තනය කරන්නේ into gold. silver gold වෙනුවට පරිවර්තනය කිරීමේදී අහඹු ලෙස හමු වූ මේ රසායනික අමුද්‍රව්‍යයක් තමයි phosphorus කියන්නේ. Impressed by the element's combustibility, several 17th century chemists used it to manufacture fire lighting devices. But the results were dangerously inflammable. Impressed කියන්නේ පුදුම වුණා. By the elements combustibility. Combustibility කියන්නේ වහා දැවෙන සුළු. Elements කියන්නේ අර අමුද්‍රව්‍ය ගැන කියන්නේ. Phosphorus කියන අමුද්‍රව්‍යයේ වහා දැවෙන සුළු බවට පුදුම වුණාලු. Several කීප දෙනෙක් 17th century chemist. Chemist කියන්නේ මෙතන රසායනික විද්‍යාව පිළිබඳ ඉන්න විද්‍යාඥයන්ට. එතකොට මේ 17 වෙනි සතවර්ෂයේ හිටපු රසායනික විද්‍යාඥයෝ used භාවිතා කළා it කියන්නේ phosphorus කියන අමුද්‍රව්‍යයට to manufacture නිෂ්පාදනය කරන්න fire lighting devices ගින්දර නිපදවන උපකරණ. but නමුත් the results කියන්නේ ප්‍රතිඵලය. ඒ කියන්නේ අර ගින්දර නිපදවන උපකරණ හැදුවනේ. ඒකේ ප්‍රතිඵලය were dangerously දරුණු විදියට inflammable දැවෙන සුළුයි. ඒ කියන්නේ දරුණු ප්‍රතිඵල ඇති වුණා. දරුණු හානි සිදු වුණා. With phosphorus costing the equivalent of several hundred pounds per ounce, the first matches were expensive. දැන් මෙතන මුලින්ම phosphorus වල වටිනාකම කියන්නේ equivalent සමාන වෙනවලු several hundred pounds. හරියටම ගාන කියලා නෑ. several hundred pounds කිව්වම ඒ කියන්නේ පවුන් 100කට වඩා වැඩි. පවුන් 200කට වඩා වැඩි. හරියකටම ගාන කියන්නේ නෑ. per ounce ounce එක මිල තමයි දීලා තියෙන්නේ. බර මනින ඒකකයක් ounce කියන්නේ. අද කාලේ අපි ග්‍රෑම් කිලෝග්‍රෑම් වගේ ඉස්සර කාලේ ounce වලින් තමයි බර මැන්නේ. The first matches first කියන එකේ spelling mistake එකක් තියෙනවා. matches කියන්නේ ගිනි පෙට්ටි වලට. equivalent එකේ mistake එකක් තිබ්බා spelling mistake එකක්. The first matches were expensive. මෙතන ඇත්තම match කියලා කියන්නේ මේ ගිනි කූරකට. ඒතර මුල්ම කාලේ ආපු ගිනි කූරු මිල අධිකයි. මේකට හේතුව phosphorus වල තිබ්බ මිල අධික බව නිසා. The quest for a practical match really began after 1781 when a group of French chemists came up with the phosphoric candle or ethereal match, a sealed glass tube containing a twist of paper tipped with phosphorus. The quest කියන්නේ හොයනවා. For a practical match මෙතන practical කියන්නේ කාර්යක්ෂම ඒ වගේම එදිනෙදා ජීවිතයේදී භාවිතා කරන්න පුළුවන්. match ගිනි කූරක්. really ඇත්තටම began ආරම්භ වුණේ එදිනෙදා ජීවිතයේදී භාවිතා කරන්න පුළුවන් ගිනි කූරක් සොයා ගැනීමට ආරම්භ වුණේ after 1781 1781කින් පස්සේ. ඒතර 1781 දී මොකක්ද වුණේ? when a group of French chemists ප්‍රංශ රසායනික විද්‍යාඥයෝ කණ්ඩායමක් came up with the මේගොල්ලෝ මේ නවතම සොයා ගැනීමක් කළා. ඒ මොකක්ද? phosphoric candle phosphoric හිටිපන්දමක් හදලා. එහෙම නැතිනම් ethereal match. මේකටම කියපු තවත් නමක් තමයි ethereal match. ethereal කියන්නේ බොහොම සියුම්. a sealed glass tube. මේක glass tube එකක්. seal කරලා තිබිලා තියෙන්නේ containing මේකේ තිබිලා තියෙනවා a twist of paper tipped with phosphorus. මේ twist කරලා තියෙන paper එකේ දෙපැත්ත මේ phosphorus වල පොඟවලා තිබිලා තියෙන්නේ. when the tube was broken, air rushed in, causing the phosphorus to self combust. දැන් අපි කලින් කිව්වේ sealed glass tube එකක තමයි phosphorus තියෙන්නේ කියලා ගල්වල කොළයකනේ. එතකොට මේ glass tube එක කැඩුනම වායුගෝලයේ තියෙන වාතය ඇතුළට යනවා. air rushed in.
වායුගෝලයේ තියෙන වායුව වේගයෙන් යනවා ඇතුළට. වාතයේ තියෙන ඔක්සිජන් phosphorus එක react කරලා causing හේතු වෙනවා phosphorus to self combust. self combust කියන්නේ phosphorus විසින්ම දහනය සිදු වෙනවා. කවුරුවත් ගිනි තියන්න ඕනේ නැහැ. මෙතනදී සිදුවන්නේ රසායනික ප්‍රතික්‍රියාවක්. An even more hazardous device popular in America was the instantaneous light box, a bottle filled with sulfuric acid into which splints treated with chemicals were dipped. An even කියන්නේ පවා more hazardous device වඩාත් භයානක උපකරණ පවා popular in America ඇමරිකාවේ ජනප්‍රියයිලු. මේ උපකරණය මොකක්ද? was the instantaneous light box. මේකට කියන නම තමයි instantaneous light box. instantaneous කියන්නේ ඉක්මනින්. මේක ගැන විස්තරයක් කියලා තිනවා. මේක බෝතලයක්ලු. bottle filled with sulfuric acid. මේ බෝතලේ පුරවලා තියෙන්නේ sulfuric acid. into which ඒ කියන්නේ මේ බෝතලේ ඇතුළට splints කියන්නේ පොඩි ලී කැබලි. මේ treated with කියන්නේ මේ ලී කැබලි වලට ඒ කියන්නේ මේ ලී කැබලි ගල්වලා තියෙනවා chemicals රසායනික ද්‍රව්‍ය වලින්. were dipped කියන්නේ අර sulfuric acid එක ඇතුළට තමයි මේ රසායනික ද්‍රව්‍ය ගල්වපු ලී කැබලි දාලා තියෙන්නේ. The first matches resembling those used today were made in 1827 by John Walker, an English pharmacist who borrowed the formula from a military rocket maker called Congrue. The first matches again මුල් කාලේ ගිනි කූරු resembling සමාන වුණාලු those used today. මේ අද කාලේ අපි භාවිතා කරන ගිනි කූරු වලට සමාන වුණාලු. were made මේ මුල් කාලේ හදපු ගිනි කූරු හදලා තියෙන්නේ in 1827 1827 කවුද? by John Walker. John Walker විසින් තමයි හදලා තියෙන්නේ. an English pharmacist. එතකොට John Walker ඇවිල්ලා ඉංග්‍රීසි ජාතික pharmacist කෙනෙක්. ඒ කියන්නේ මේ බෙහෙත් සම්බන්ධව ප්‍රතිකර්ම පිළිබඳව දැනගෙන හිටපු පුද්ගලයෙක්. එතකොට මෙයා කොහෙන්ද මේක දැනගත්තේ? who borrowed the formula. formula කියන්නේ මේ නීතිය ක්‍රමවේදය මේ ගිනි කූර හදන මේ formula එක මෙයා අරගත්තේ from a military rocket maker. යුද rocket හදන කෙනෙක්ගේ. එයාගේ නම Congrue. costing a shilling a box. Congrues were splints coated with sulfur and tipped with potassium chloride. costing a shilling a box කියන්නේ price for a box of matches. ඒ කියන්නේ ගිනි පෙට්ටියක වටිනාකම shilling එකක් වෙලා. shilling කියන්නේ currency ඉස්සර භාවිතා කරපු currency. දැන් අද කාලේ භාවිතා කරන්නේ pound. දැන් අපේ රටේ භාවිතා කරන්නේ rupees, Sri Lankan rupees. ඒ වගේ currency එකක් ඉස්සර කාලේ තිබ්බ. දැන් මේ ගිනි පෙට්ටියට දීලා තියෙන නම තමයි Congrues. අපි දැන් අර කලින් වාක්‍යය කිව්වේ John Walker English pharmacist කෙනෙක්ට එයා මේ formula එකක් අරගත්තනේ military rockets හදන විදියෙන්. අනේ formula එක අරගෙන හදපු මේ ගිනි පෙට්ටියේ නම තමයි Congrues කියන්නේ. Congrues were splints. splints කියන්නේ පොඩි ලී කැබලි. coated මේකේ ගල්වලා තියෙනවා මේ ලී කැබල්ලේ ගල්වලා තියෙනවා coated with sulfur. sulfur කියන්නේ රසායනික අමුද්‍රව්‍යයක්. මේක අපිට සබාදාමේ දැක ගන්න පුළුවන්. ගිනි කඳු තියෙන ආශ්‍රිතව ඒ වගේම ස්වාභාවික ගෑස් තියෙන්නේ. ඒ වගේම මිනරල්ස් khනිජ ලවණ තියෙන තැන්. sulfur ඇවිල්ලා bright yellow කාපෑති රසායනික අමුද්‍රව්‍යයක්. ඒ වගේම මේක අර බිත්තර නරක් වුණාම එන ස්මෙල් එක එන්නේ. tipped with කියන්නේ මේ ලී කැබිලිනේ කුඩා කූරුනේ. මේකේ මේ කොන තමයි අර টොප් එකේනේ ගාන්නේ potassium chloride. potassium chloride කියන්නේ chemical compound එකක්. ඒ කියන්නේ මේක chemical elements කීපයක් තියෙනවා. potassium, chlorine, oxygen. To light them, the user drew them quickly through folded glass paper. දැන් මේක දල්වන්නේ කොහමද? අර potassium chloride ගල්වපු splints
මේ ලී කෑලි ලී කූරු to light them කියන්නේ ඒකයි. මේක දල්වන්නට the user මේ භාවිතා කරන කෙනා drew. දැන් අපි ගිනි කූරක් අරගෙන ගහන්නේ කොහොමද? ඒක තමයි මෙතන drew කියන්නේ. them quickly වේගෙන් ගන්න ඕනේ through folded glass paper. glass paper එකක් කියන්නේ මේ වීදුරු වලින් හැදුවා කියන එක නෙමෙයි. අර අපි වැලි කඩදාසි කියන්නේ මේ ලීයේම ස්මූත් කරන්න ගන්නේ. රෆ් කොලයක් තියෙන අන්න ඒක තමයි glass paper කියන්නේ. මේ glass paper එකේ තියෙන powder තත්ත්වයටම කුඩුණු වීදුරු කෑලි සහ වැලි. Walker never patented his invention and 3 years later it was copied by Samuel Jones who marketed his product as Lucifer's. Patent එහෙම නැත්නම් patented කියන්නේ නීතිමය අයිතියක්. කෙනෙක් අලුතෙන් දෙයක් නිපදවනකොට ඔහුගේ අදහස නීතියෙන් රකින්නවා. එතකොට තව කෙනෙක්ට ඒක කොපි කරන්නවත් භාවිතා කරන්නවත් විකුණන්නවත් බෑ. නමුත් ජෝන් වෝකර් මේ Taman නිපදවූ දෙයට නීත්‍යානුකූල අයිතිවාසිකමක් අරගෙන නැහැ. ඉන්වෙන්ෂන් කියන්නේ ඒකයි. මේ ලෝකෙට අලුතෙන්ම වුන් නිපදවපු දේ. And 3 years later අවුරුදු 3කට පස්සේ it was copied. මේ ජෝන් වෝකර්ගේ දේ කොපි කළා. කවුද? සැමුවෙල් ජෝන්ස් who marketed. ඊට පස්සේ සැමුවෙල් ජෝන් මේක මාකට් කළා. මේක වෙළඳපොළට නිකුත් කරා. එයාගේ නිෂ්පාදනය his product as Lucifer's. ජෝන් වෝකර්ගේ කොංග්‍රූ කියන එක සැමුවෙල් ජෝන්ස් හොරෙන් කොපි කරලා වෙළඳපොළට නිකුත් කරා Lucifer's කියලා. About the same time a French chemistry student called Charles Soria produced the first strike anyway match by substituting white phosphorus for the potassium chlorate in the Walker formula. About the same time කියන්නේ එකම කාලේ. ඒ කියන්නේ Samuel Jones Lucifer's හදපු කාලෙදිම ප්‍රංශ රසායනික විද්‍යාව පිළිබඳ ආධාරණ සිසුවෙක්. එයාගේ නම තමයි චාල්ස් සෝරියා. produced මෙයා නිපදවලුව ප්‍රථම වරට strike anyway කියලා මැච් එකක්. ඒ කියන්නේ මේ ස්ටික් එකක් මේ ගිනි කූරක් by substituting මෙයා ආදේශ කරලා තියෙනවා අර ජෝන් වෝකර්ගේ තිබ්බ potassium chlorate වෙනුවට white phosphorus ආදේශ කරලා තියෙනවා. substitute කියන්නේ ඒකයි. එතකොට චාල්ස් සෝරියා කියන මේ සිසුවා යොදාගෙන තියෙනවා white phosphorus potassium chlorate වෙනුවට. However, since white phosphorus is a deadly poison, from 1845 matchmakers exposed to its fumes succumb to necrosis, a disease that eats away jawbones. However කියන්නේ ඒ කෙසේ වුණත් ඒ කියන්නේ ඉහත කියපු කාරණා කෙසේ වුණත් since කියන්නේ මෙතන නිසා white phosphorus is a deadly poison. මේක භයානක විෂක්ලු white phosphorus. ඒක නිසා from 1845 1845 සිට matchmakers මේ ගිනිකූරු හදන අය exposed to කියන්නේ නිරාවරණය වෙනවා. ඒකට මුහුණ දෙනවා. its fumes කියන්නේ විෂ දුමට succumb to කියන්නේ ගොදුරු වෙනවා. රෝගයකට ගොදුරු වෙනවා. necrosis කියන රෝගයට ගොදුරු වෙනවා. a disease රෝගයක්ලු. necrosis කියන්නේ රෝගයක් that eats away jawbones. ඇත්තටම necrosis කියන්නේ මේ සිංහලෙන් නම් අස්ථි දිය වෙනවට. මෙතන කියන්නේ මේ හක්කේ තියෙන්නේ අපේ බෝන් එක ඒක දිය වෙනවා කියලා. It wasn't until 1906 that the substance was eventually banned. The substance was eventually banned කියන්නේ අන්තිමට මේ අමුද්‍රව්‍ය white phosphorus කියන අමුද්‍රව්‍ය තහනම් කරාලු. It wasn't until 1906 කියන්නේ 1906 වෙනකන් නෙමෙයි. 1906 වෙනකන්
මේක භාවිතා කරන්න හැකියාව ලැබිලා තියෙනවා. 1906 දී තමයි මේක බෑන් කරලා තියෙන්නේ. එදායින් පස්සේ මේක භාවිතා කරලා නැහැ. That was 62 years after a Swedish chemist called Pash had discovered non-toxic red or amorphous phosphorus, a developed exploited commercially by Pash's compatriot J.E. Lundstrom in 1885. That was 62 years after. එතකොට අවුරුදු 62කට පස්සේ මොකක්ද වෙලා තියෙන්නේ? A Swedish chemist, ස්වීඩීන ජාතික රසායනික විද්‍යාඥයෙක් called එයාගේ නම Pash had discovered, මෙයා හොයාගෙන තියෙනවා විද්‍යාත්මක සොයා ගැනීමක් මේක non toxic, ඒ කියන්නේ විස නැති red, එහෙම නැතිනම් amorphous phosphorus. එතකොට විස නැති phosphorus වගේක් හොයාගෙන තියෙනවා. දැන් කලින් සඳහන් වුණා මේ phosphorus දහනයේදී සිදුවෙන මේ විස දුම නිසා necrosis කියන රෝගයකට භාජනය වෙනවා කියලා. එතකොට අවුරුදු 62කට පස්සේ නවතම සොයා ගැනීමක් සිදු වෙලා තියෙනවා. A development, සැලකිය යුතු වැදගත්කමක් තියෙන වර්ධනයක්, දියුණුවක්. Exploited commercially, ඒ කියන්නේ ආර්ථික වාසි ගන්න ඇදුවා මේකෙන්. කවුද? by Pash's compatriot, මේ Pashගෙම රටේ එයාත් එක්කම වැඩ කරපු කෙනෙක් තමයි J.E. Lundstrom කියන්නේ. in 1885, 1885 දී මේ Pashගේ විද්‍යාත්මක සොයා ගැනීමෙන් ආර්ථික වාසි ගන්න ඇදුවා. Lundstrom's safety matches were safe because the red phosphorus was non-toxic. It was painted onto the striking surface instead of the match tip, which contained potassium chlorate with a relatively high ignition temperature of 182 degrees centigrade. Lundstrom's safety matches. Safety කියන්නේ ආරක්ෂිත. එතකොට මෙයා ආදපු මේ ගිනි පෙට්ටිය, ගිනි කූරු were safe, ආරක්ෂිතයි. Because මක් නිසාද? The red phosphorus, මෙයා භාවිතා කරපු red phosphorus was non-toxic. මේක විෂ නැතිලු. it කියන්නේ ඒක. ඒ කියන්නේ මෙතන මේ අර red phosphorus වලට කියන්නේ විෂ නැති. was painted, මේක ගල්වලා තියෙන්නේ onto the striking surface. ඒ කියන්නේ අපි අර ගිනි කූර පහර දෙන්නේ ගිනි පෙට්ටි, අන්න ඒ ප්‍රදේශයට තමයි මේක ගල්වලා තියෙන්නේ. instead of match tip, ගිනි කූරේ කොනට ඔළුවට නෙමෙයි මේක ගල්වලා තියෙන්නේ. ඒ වෙනුවට ගිනි පෙට්ටි ප්‍රහාරය එල්ල කරන ප්‍රදේශයට තමයි ගල්වලා තියෙන්නේ. match tip which, එතකොට මේ ගිනි කූරේ contained, අඩංගු වෙලා තියෙන්නේ potassium chlorate with a relatively high ignition temperature. මේ potassium chlorate දහනය වෙන්න ඕනේ of 182 degree centigrade. 182ක degree centigrade යටතේ තමයි potassium chlorate දහනය වෙන්නේ. centigrade වෙනුවට celsius කියන වචනේත් අපිට භාවිතා කරන්න පුළුවන්. 1948 තමයි සෙන්ටිග්‍රේඩ් වෙනුවට සෙල්සියස් වචනය භාවිතා කරන්න පටන් ගත්තේ. මේක ගෞරවය දක්වන්න. ස්වීඩීන ජාතික ගගනගාමියෙක් හිටියා, ඇස්ට්‍රොනොමර් කෙනෙක්. සෙල්සියස් කියලා එයාට ගෞරව දක්වන්න තමයි එයාගේ නම භාවිතා කරේ. America lagged behind Europe in match technology and safety standards. America lagged behind කියන්නේ ඇමරිකාව පසුපසින් හිටියේ. මේ තාක්ෂණය, මේ ගිනි පෙට්ටි තාක්ෂණය සම්බන්ධයෙන්, ඒකේ තියෙන ආරක්ෂාව සම්බන්ධයෙන් මේ දැනුම මේගොල්ලන්ගේ ඉතා පසුපසින් තිබ්බේ. යුරෝපයේ රටවල් එක්ක සසඳනකොට. It wasn't until 1900 that the diamond match company bought a French patent for safety matches, but the formula didn't work properly.
in different climatic conditions prevailing in America, and it was another 11 years before scientists finally adopted the French patent for the US. It wasn't until 1900 1900 වනතුරු මේ දේ වෙලා නැහැ. 1900 දී තමයි මේ දේ වෙලා තියෙන්නේ. මොකක්ද? The Diamond. ඒ කියන්නේ මේ ඇමරිකාවේ කම්පැනියක්. The Diamond Match Company bought a French patent. Patent කියන්නේ document එකක්. මේක French patent නිසා ප්‍රංශයෙන් දීලා තියෙන්නේ අයිතිවාසිකමක්. මේ ගිනි පෙට්ටිය හදලා තියෙන්නේ ප්‍රංශයෙන්නේ. එතකොට ඒ අයිතිය දීලා තිනවා තව කෙනෙක්ට ඇමරිකාවේ කම්පැනි එකකට ප්‍රංශයෙන් මේක මේ ෆෝමියුලා එක භාවිතා කරන්න පුළුවන්. මේකේ නියම අයිතිකරු මෙයා. අනේම අයිතියක් දෙනවා. ඒකට තමයි patent කියන්නේ අපි. For safety matches මේගොල්ලෝ තමයි ආරක්ෂිත ගිනි පෙට්ටි ගිනි කූරු නිෂ්පාදකයෝ. But නමුත් the formula මේ ගිනි කූරු ගිනි පෙට්ටි හදපු ක්‍රමවේදය did not work properly. මේක හරියට වැඩ කරලා නැහැ ඇමරිකාවේදී. මේක සාර්ථක වෙලා නැහැ. ඇයි? In the different climatic conditions මේ විවිධ දේශගුණික තත්ත්වයන් prevailing පවතින in ඇමරිකාවේ. ඇමරිකාවේ තියෙන විවිධ දේශගුණික තත්ත්වයන් නිසා මේ ගිනි පෙට්ටිය ගිනි කූරු සාර්ථක වෙලා නැහැ. And සහ it was another 11 years. තවත් අවුරුදු 11ක් ගත වෙලා තියෙනවා before scientists finally adopted the French patent. ඒ කියන්නේ දැන් මේ ප්‍රංශ අදහස අනුව හැදුවට මේක සාර්ථක වුණේ නෑනේ. ඒතකොට අවුරුදු 11ක් ගත වෙලා තියෙනවා මේකට ඇඩප්ට් වෙන්නට. මේකට හුරු වෙන්න මේ සාර්ථක ක්‍රමයක් ඇමරිකාවට ගැලපෙන සාර්ථක ක්‍රමයකට මේක ගේන්න වසර 11ක් ගත වෙලා තියෙනවා. The Americans, however, can claim several firsts in match technology and marketing. The Americans, ඇමරිකානුවන්, however, කෙසේ වෙතත් can claim උන්ට කියා සිටින්න පුළුවන් මේක අපිට අයිති කියලා. Several firsts කියලා මෙතන හඳුන්වන්නේ නවතම සොයා ගැනීම. ඔවුන්ගෙනුත් නවතම සොයා ගැනීම ටිකක් වෙලා තිනවා in match technology. මේ ගිනි පෙට්ටි ගිනි කූරු අදන තාක්ෂණයෙන් සහ මාකටිං පැත්තෙන් වෙළඳපොළ ජයග්‍රහණය පැත්තෙන්. In 1892 the Diamond Match Company pioneered book matches. 1892 දී ඇමරිකාවේ තිබ්බ මේ Diamond Match Company එක pioneered ගත්තා කියන්නේ පෙරමුණ ගත්තා. ඒ කියන්නේ මුල් සංකල්පය මුල් අදහස මේගොල්ලන්ගේ මොකේද book matches. මේක පොතක් වගේ තියෙන්නේ පෙට්ටියක් වගේ නෙමේ පොතක් අරිනවා වගේ අරින්න තියෙන මේ book matches එක. එතකොට තමයි ගිනි කූරු ටික පේන්නේ. The innovation didn't catch on until after 1896 when a brewery had the novel idea of advertising its product in matchbooks. The innovation කියන්නේ නවතම සොයා ගැනීම. Didn't catch on කියන්නේ ප්‍රසිද්ධ වෙලා නැහැ. Until after 1896 1890 වෙනකන් මේක සාර්ථක වෙලා නැහැ. එතකොට 1896න් පස්සේ when a brewery had the novel idea. brewery කියන්නේ බියර් හදන කම්පැනියක්. මේගොල්ලන්ට අලුත් හොඳ අදහසක් තිබ්බලු advertising its product. එතකොට මේ brewery company එක ඒගොල්ලන්ගේ දේවල් මිනිස්සු අතරට ගෙනියලා තියෙන්නේ මේ matchbooks එක හරහා. Today book matches are the most widely used type in the US, with 90% handed out free by hotels, restaurants and others. එතකොට මේ වන විට මේ book matches මේ පොතක් ආකාරයට තියෙන ගිනි කූරු ගිනි පෙට්ටිය are the most widely used. ගොඩක් බහුලව භාවිතා වෙන ගිනි පෙට්ටි ආකාරය in US ඇමරිකාවේ 90ක් විතර බෙදා හරින්නේ නොමිලේ hotels වලින් restaurants වලින් තව අනිකුත් companies වලින්.
Other American innovations include an anti-afterglow solution to prevent the match from smoldering after it has blown out, and the waterproof match, which lights after 8 hours in water. Other American innovations අනෙකුත් ඇමරිකානු නවතම සොයා ගැනීම් අතරට include ඇතුළත් වෙනවා an anti-after solution මේක විසඳුමක්ලු to prevent වළක්වන්නට the match from smoldering කියන්නේ මේ දුම් දාන හිමීට පත්තු වෙන එක after it has been blown out ගිනි කූරක් අපි නිව්වට පස්සෙත් ඒක දුම් දදා ටිකක් පත්තු වෙනවනේ අන්න ඒක වළක්වන්න විසඳුමක් තමයි මේ anti after glow කියන එක and සහ තවත් ඇමරිකානු නවතම සොයා ගැනීමක් the waterproof match which මේ waterproof match එක ගිනි කූරු lights පත්තු වෙනවා after 8 hours in water පැය 8ක් පුරාවට වතුරේ ගිල්වලා එළියට ගත්තත් මේ ගිනි කූර තෙත තත්වෙන්නේ තියෙන්නේ ඒ වෙලාවේ උගුල්ලෝ ස්ට්‍රයික් කරත් පහර දුන්නත් මේක දැල් වෙනවා ගින්දර නිපදවන්න පුළුවන් question 1 to 8 ප්‍රශ්න 1 සිට 8 දක්වා complete සම්පූර්ණ කරන්න the summary below දැන් අපි ඊට කියවපු ඒ ටෙක්ස්ට් එකේ summary එකක් තියෙන්නේ සාරාංශයක් පාත choose your answers ඔබගේ පිළිතුරු තෝරගන්නලු from the box පෙට්ටියෙන් at the bottom of the page මේ පිටුවේ පහළ තියෙනවලු ඒ පෙට්ටියෙන් පිළිතුරු තෝරගන්නලු and write them in boxes 1 to 8 එකේ සිට 8 දක්වා තියෙන පෙට්ටිවල ලියන්න ඕනේ on your answer sheet ඔයගලන්ගේ උත්තර ලියන ඒ කොලේ තමයි මේ පෙට්ටි තියෙන්නේ ප්‍රශ්න පත්‍රයේ නෙමෙයි NB කියන්නේ not well අවධානය යොමු කරන්න there are more words වචන ගොඩක් තියෙනවලු than spaces හිස් තැන් තියෙන්නේ 8යි නමුත් වචන 8කට වඩා තියෙනවලු so you will not use them all මේ පෙට්ටිය ඇතුලේ තියෙන සියලුම පිළිතුරු හිස් තැන් වලට භාවිතා වෙන්නේ නැහැ you may use any of the words more than once එක පාරකට වඩා එක පිළිතුරක් භාවිතා කරන්න පුළුවන් early fire lighting methods මුල් කාලේ ගින්දර දල්වන ක්‍රමය දැන් මෙතන උදාහරණයක් ලියලා තියෙන්නේ primitive societies මුල් කාලේ හිටපු සමාජයන් so fire මේගොල්ලෝ ගින්දර දැක්කේ ගින්දර සැලකුවේ as a හිස්තැනක් gift මේ හිස්තැනට ආන්සර් එක heavenly gift එකක් දිව්‍යමය ත්‍යාගයක් ඇටියට තමයි ඉස්සර කාලේ මිනිස්සු ගින්දර දැකලා තියෙන්නේ they කියන්නේ ඒගොල්ලෝ ඒ කියන්නේ මේ ඈත අතීතයේ හිටපු මිනිස්සු tried උත්සාහ කළා to ඊළඟට හිස්තැනක් තියෙනවා burning logs or charcoal කියන්නේ ගල් අඟුරු burning logs කියන්නේ මේ දැවෙන දර සාමාන්‍යයෙන් මේම ක්‍රියාපදයක් ඇවිල්ලා to ඇවිල්ලා ආවට පස්සේ එන්න ඕනේ ක්‍රියාපදයක් මෙතන දැන් මොනවාරි කරන්න උත්සාහ කරලා තියෙනවා tried කියන්නේ උත්සාහ කරලා කියන එකනේ මේ දැවෙන දර සහ charcoal මොනවාරි කරන්න උත්සාහ කරලා තියෙනවා ඊළඟ හිස්තැන තියෙනවා දෙවෙනි හිස්තැන ඊළඟට කියනවා that they could create මේගොල්ලන්ට නිර්මාණය කරන්න පුළුවන් fire themselves මේගොල්ලෝ විසින්ම ගින්දර නිෂ්පාදනය කරන්න පුළුවන් කියලා තමයි මෙතන කියන්නේ නමුත් අපි පැසේජ් එක කියවුවම අපිට තේරුම් ගියා මේගොල්ලෝ දැනගෙන හිටියේ නෑ මුල් කාලේ මේගොල්ලන්ටම ගින්දර නිපදවන්න පුළුවන් කියලා. එතකොට ඒක නිසා උත්සාහ කරපු යම්කිසි දෙයක් තමයි මෙතන වෙලා තියෙන්නේ. මෙක්සිකන්ස් කියන්නේ මෙක්සිකානු ජාතිකයෝ. ඒක නාමපදයක්. ඒක ගැලපෙන්නේ නැහැ. tried to කියලා එහෙම ඉන්නේ නැහැ. despite කියන්නේ preposition එකක්. to කියන්නේ preposition එකක්. ඒකට ගැලපෙන්නේ නැහැ. sunlight හිරු එළිය ඒක නාමපදයක්. percussion කියන්නේ it's a noun. ඒ කියන්නේ ප්‍රහාර දෙනවා. unaware කියන්නේ නොදැනුවත්. ඒ කියන්නේ දැනුවත් වෙලා හිටියේ නැහැ. ඒක adjective එකක්. heating කියන්නේ රත් වෙන. ඔව්
to එකට පස්සේම ing verb එකක් එන්නේ නැහැ. කලාතුරකින් එහෙම එන්නේ මෙතනට එන්නේ නැහැ. එහෙමනම් tried to කියන එක phrasal verb එකක් වෙන්න ඕනේ. එහෙම තත්ත්වයක් නෙමේ මෙතන තියෙන්නේ. until කියන්නේ තුරු. until අපිට ඊළඟට තියෙන්නේ burning log. ගැලපෙන්නේ නැහැ. random කියන්නේ අහඹු ලෙස. ඒක adjective එකක්. ඒකත් ගැලපෙන්නේ නැහැ. tried to කියලා adjective එකක් එන්නේ නැහැ. preserve කියන්නේ ආරක්ෂා කරනවා. ඒක verb එකක්. tried to preserve කියන්නේ ආරක්ෂා කරන්න උත්සාහ කරා. මොනවද? burning logs, දර, දැවෙන දර. ඒ වගේම charcoal, ගල් අඟුරු. එතකොට ඇයි මේවා ආරක්ෂා කරන්න උත්සාහ කරේ? මොකද මේගොල්ලෝ දැනගෙන හිටියේ නැහැ මේගොල්ලන්ට ගින්දර නිපදවන්න පුළුවන් කියලා. නොදැනුවත් වෙලා හිටියේ. ඒ කියන්නේ unaware that they could create fire themselves. It is suspected that the man-made flames were produced by. It is suspected කියන්නේ හිතනවා. දැන් මේ කියන්න යන දේ මෙහෙම තමයි උනේ කියලා ආකල්පනය කරනවා. That the first man-made flames මුල්ම නිපදවපු ගින්දර මිනිසා විසින් were produced නිපදුවේ by හිස්තැන උත්තර chance කියන්නේ අහම්බෙන් තමයි ප්‍රථම වරට නිපදවලා තියෙන්නේ. The very first fire lighting methods මේ මුල්ම කාලේ ගින්දර නිපදවන ක්‍රමවේදයන් involved අයත් උනේ the creation of යම්කිසි දෙයක් නිර්මාණය කරලා යම්කිසි දෙයක් ඇති කරලා තමයි ගිනි බුබුලු ගින්දර ආරම්භ වුනේ. මොකක්ද? friction, ඝට්ටණය. The creation of friction. For example, උදාහරණයක් හැටියට මෙන්න මේ විදියට තමයි මේ ඝට්ටණය කරලා නිපදවපු ක්‍රමයක් කියන්නේ. Rapidly වේගයෙන් හිස්තැනක් a wooden stick ලී කැබැල්ලක් in a round hole. වෘත්තාකාර සිදුරකට ලී කැබැල්ලක් දාලා වේගයෙන් කැරකුවනේ. කරකවනවා කියන්නේ rotating. Fifth answer is rotating. The use of හිස්තැනක්. මෙතෙන්ට එන්න ඕනේ නාම පදයක්. මොකක් හරි භාවිතයක්. or persistent chipping. chipping කියන වචනේ අපිට තිබ්බා passage එකේදීනේ. chipping flints කියන එක තිබ්බා. එතෙන්ට අපි ගියොත් අපිට වචන ටිකක් හොයා ගන්න පුළුවන් ගැළපෙන පිළිතුරක් නේ. chipping මෙතන කියන්නේ අපි strike කරනවා ප්‍රහාරය එල්ල කරනවා නේ. chipping තිබ්බා අපි කෑලි ගැලවෙන්න ගැව්වා අර flint කියන ගල spark ගිනි බුබුලු නිපදවන්න ගින්දර නිපදවන්න. was also widespread in Europe. යුරෝපයේ රටවල් වල widespread කියන්නේ ප්‍රචලිත වුණාලු පැතිරව තිබුණාලු. and සහ among other peoples අනිකුත් මිනිසුන් අතරත් such as Chinese චීනෙත් and හිස්තැනක් තියෙනවා. passage එකේ chipping word එක අපිට හමු වෙන තැනට අපි ගිහිල්ලා බැලුවොත් මේක දැන් ගින්දර නිපදවීම ගැනනේ කතා කරන්නේ. එතකොට use of කිව්වම භාවිතය මොන වගේ දෙයක්ද භාවිතා කරේ අපි? ඇත්තටම strike නේ ප්‍රහාරය එල්ල කරලා මේ ගලකට හරි අර බැම්බූ එකෙන් හරි අපි ප්‍රහාරයේ චීන්නු ප්‍රහාරයක් එල්ල කරලා තමයි ගින්දර නිපදුවේ. එහෙනම් මෙතනට එන්න ඕනේ percussion කියන word එක. 7th blank එකේදී 7 වෙනි ස්ථානයේදී such as උදාහරණ ඇටියට Chinese කියලා දීලා and සහ තව මොකක් හරි රටක් හරි ජන කොට්ටාසයක් හරි තමයි මෙතනට එන්න ඕනේ. මෙතන full stop වාක්‍ය ඉවරයි මෙතන. එතකොට අපි අර passage එකේ chipping කියන තැනටම යමු. so මේවා තමයි අපිට දෙන clues උත්තරේ හොයන්න. එහෙම තමයි උත්තර හොයන්න ඕනේ අපි. right. Eskimos. so Eskimos පවා ගින්දර නිපදවලා තියෙන්නේ මේ striking method එකෙන් තමයි percussion. ඒ කියන්නේ chipping. අපිට දීලා තියෙන answers වලින් ගැලපෙන්නේ Eskimos තමයි. දැන් මම මේ උත්තර හොයන විදිය කියලා දෙන්නේ. 7 වෙනි තැනට අපිට ඕනේ රටකාරී ජන කොට්ටාසයකාරී නමක්. දැන් අපිට percussion method එකේ chipping method එකේ
ගින්දර නිපදවපු අයට එතකොට අපිට ආන්සර් ෂීට් එකේ ආන්සර්ස් වලින් තියෙනවා එස්කිමෝස් ඒ වගේම මෙක්සිකන් කියන එකක් තියෙනවා අපිට. හැබැයි පැසේජ් එක කතා කරන්නේ මෙක්සිකන්ස්ලා ගැන නෙමෙයි මෙක්සිකන් ඇස්ටෙක්ස් ගැන කතා කරන්නේ. ඒක නිසා මෙක්සිකන් මෙතනට එන්නේ නැහැ. නමුත් පැසේජ් එක එස්කිමෝස් ගැන කතා කරනවා. එහෙනම් මෙතනට පිළිතුර එස්කිමෝස්. European practice of this method මේ ක්‍රමවේදය යුරෝපානු ජාතිකයන් පුහුණු වුණාලු. Continued දිගටම කරගෙන ගියා until the 1850s 1850 වෙනකම් මේ ක්‍රමෙන්ම ගින්දර නිපදුවා. So එතන පැහැදිලි අර්ථවත් වාක්‍යයක් තියෙනවා. හැබැයි වාක්‍යය ඉවර නෑ. හිස්තැනක් the discovery of phosphorus මේ phosphorus අනාවරණය කිරීමත් සමග some years earlier එතකොට අවුරුදු කීපයකට කලින් තමයි කියන්නේ 1850ට කලින් ඊට අවුරුදු කීපයකට කලින් තමයි මේ the discovery of phosphorus වෙලා තියෙන්නේ අනාවරණය. එතකොට දැන් අපිට phosphorus තිබියේදී අපි මේ percussion striking ඒ කියන්නේ chipping මේ ප්‍රහාරය එල්ල කරලා ගින්දර නිපදවලා තියෙනවා. මෙතන කාරණා දෙකක් විරුද්ධ අදහස් දෙකක්. phosphorus තිබුණා නම් අපිට මේ ගලකට ගලක් ප්‍රහාරය එල්ල කරලා හරි මේ ගින්දර නිපදවන්න ඕනේ නෑ අපිට නේ. so මෙතෙන්ට වඩාත් පිළිතුර සුදුසු පිළිතුර මොකක්ද විය යුත්තේ? despite කියන එක ගන්න පුළුවන්. ඒ කියන්නේ නොසලකා හැරලා. some years earlier 1850ට කලින් අවුරුදු කීපයකට කලින් phosphorus අනාවරණය කරලා තිබ්බත් ඒක නොසලකා හැරලා යුරෝපීය ජාතිකයන් දිගටම අර විදියට ගින්දර නිපදවලා යම්කිසි දෙයක් ගහලා ස්ට්‍රයික් කරලා ගින්දර නිපදවලා. Questions 9 to 15 ප්‍රශ්න අංක 9 සිට 15 දක්වා. Look at the following notes. පාත සඳහන් notes ටික බලන්න that have been made. මේ notes හදලා තියෙන්නේ about the matches. ගිනි කූරු ගිනි පෙට්ටි ගැන. Described in reading passage. අර reading passage එකේ තිබ්බ විස්තර කරලා තිබ්බ ගිනි පෙට්ටි ගිනි කූරු ගැන තමයි ওই notes හදලා තියෙන්නේ 9 සිට 15 දක්වා. Decide which type of match. ඔබ තීරණය කරන්න මොන වගේ match එකක්ද? ඒ කියන්නේ ගිනි කූරක්ද ගිනි පෙට්ටියක්ද? A to H වලින් තෝරන්න ඕනේ. corresponds ගැලපෙනවද අර notes වලට? corresponds කියන්නේ match කරන්නලු. with each description එක් විස්තරය මේ notes වලින් තියෙන්නේ විස්තර and write your answers in the boxes. උත්තර ලියන්න ඕනේ වෙනම කොලයක් දෙනවා IELTS exam එකේදී 9 to 15 කියන ඒ පෙට්ටිවල තමයි on your answer sheet. ඔයගලන්ගේ answer sheet එකේ තියෙන මේ පෙට්ටිවල තමයි උත්තරේ ලියන්නේ. උදාහරණයක් දීලා තියෙන්නේ පහත NB කැපිටල් අකුරු එකකින් ලියලා තිනවා. ඒ කියන්නේ not worthy අවධානීය යොමු කළ යුතුයි. There are more matches ගොඩක් ගිනි කූරු ගිනි පෙට්ටි ගැන විස්තර තියෙනවලු than descriptions. මේ 9 to 15 9 ඉඳලා 15 වෙනකන් දීලා තියෙන notes පැහැදිලි කිරීම වලට වඩා පිළිතුරු ප්‍රමාණයක් A to H එකේ දීලා තියෙනවා. So ඒක නිසා you will not use them all. ඔක්කොම භාවිතා කරන්න එපා. බෑනේ කොහොමත් වැඩිපුර උත්තරනේ. You may කියන්නේ වෙන්න පුළුවන්. 100%ක්ම sure නෑ. මේ කියලා දාලා තියෙන්නේ. use භාවිතා කරයි. ඔබ භාවිතා කරන්න පුළුවන් any match ඕනම ගිනි කූරක් හරි ගිනි පෙට්ටියක් හරි more than once එක පාරකට වඩා. දැන් අපි උදාහරණය බලමු කොහොමද කරන්නේ කියලා. example උදාහරණය could be lit දල්වන්න පුළුවන් after soaking in water වතුරේ ගෙල්ලුවට පස්සේ දල්වන්න පුළුවන්. පිළිතුර H එක answer එක H එක. අපි බලමු H කියන්නේ මොකක්ද කියලා. waterproof matches. waterproof කියන්නේ ඇත්තටම
මේ වතුර යන්න දෙන්නේ නෑ ඇතුළට. වොච් එකක් ගත්තොත් අපි waterproof කියලා. ඒ කියන්නේ වතුර ඇතුළට යන්න දෙන්නේ නෑ. එහෙම නැතිනම් to put a special substance on the surface. මොකක් මතු පිටට විශේෂ ද්‍රව්‍යයක් ආලේප කරනවා. Of something මොනවාරි දෙයකට that will prevent water from going through. ඒක වළක්වනවා වතුර ඇතුළට යන එක. ඒතර අපි කොච්චර වෙලාවක් වතුරේ තියලා ඒක ගත්තත් අපිට දල්වන්න පුළුවන්. So උදාහරණය අපිට පැහැදිලි දීලා තියෙන. අපි notes වලට යමු. 9th one එක බලමු. made හදලා තියෙනවා using භාවිතයෙන් a less අඩු poisonous විෂ. ඒ කියන්නේ විෂ අඩුවෙන්, ඒ කියන්නේ විෂ නැහැ වගේ type of වර්ගයක් phosphorus. right මම passage එක text එක පැහැදිලි කරා. දැන් ඔයගොල්ලන්ගේ ඔළුවට මනසට පිළිතුරු එනවා. මතකද විෂ නැති phosphorus වගේක් හොයාගත්තා? ඒ තමයි red phosphorus. ඒකෙන් හදපු ඒ ගිනි පෙට්ටියට දීපු නම මොකක්ද? Lundstrom's safety match. safety කියන්නේ ආරක්ෂිතයි. එතනින්ම අපිට පැහැදිලි විෂ නැහැ කියන එක. letter F එක තමයි answer එක. 10th දාවෙනි එක. identical කියන්නේ සමානයිලු. to a previous type of match. කලින් හදපු මේ ගිනි කූරකට සමානයිලු. ඒ කියන්නේ ඒක කොපි කරලානේ මෙතන. මතකද ජෝන් වෝකගේ නිර්මාණය කොපි කරා? සැමුවෙල් ජෝන්ස් එයා හැදුවා. ඒකට එයා නම තිබ්බා ලූසිෆර්ස් කියලා. පිළිතුර D ලූසිෆර්ස්. 11th one 11 වෙනි එක. caused a deadly illness. හේතු වුණාලු මාරාන්තික රෝගයකට. necrosis ඒ තමයි රෝගයේ නම. මතකද අර ජෝබෝන් මේ වචන ඔක්කොම මතකද? මතකද අස්තිදිය වීම? එතකොට අපි මේ මෙතෙන්ට ගිහිල්ලා බැලුවොත් අපිට පිළිතුර හොයාගන්න පුළුවන්. The first strike anywhere match. So the answer is E. 12th one 12 වෙනි එක. First to look like modern matches. modern matches කියන්නේ මේ නවීන මේ අද කාලේ පාවිච්චි කරන අපි ඒ ගිනි කූරු ගිනි පෙට්ටි වගේ ඒ වගේලු look like කියන්නේ පෙනුම ඒ වගේලු ඒ වගේ දෙයක් මුලින්ම නිපදුවේ ඒකේ නම මොකක්ද? right මේ තියෙන්නේ මෙතන the first matches resembling those used today. අද භාවිතා කරන අද කාලේ භාවිතා කරන එකට සමානව මුල් වරට එකක් නිපදවලා තියෙන 1827. එතකොට මේකට දීපු නම congruve. එහෙනම් පිළිතුර C congruves. first ඒ කියන්නේ මුල් වරටම matches used for advertising භාවිතා කරලා තිනවා වෙළඳ දැන්වීම් ප්‍රචාරය කරන්නට. එතකොට මුල් වරටම වෙළඳ දැන්වීම් ප්‍රචාරය කරන්නට භාවිතා කරපු ඒ ගිනි පෙට්ටිය මොකක්ද? මතකද? brewery beer company. book matches is the answer. පොතක් වගේ අරින්න තිබ්බ ගිනි පෙට්ටිය තමයි පිළිතුර G. 14th 14 වෙනි එක. relied on ඒ කියන්නේ යම් කිසි දෙයක් මත යැපෙනවලු. an airtight glass ඒ කියන්නේ වායුව ඇතුළට යන්න බැරි වෙන්න ටයිට් කරපු වීදුරුවක කන්ටේනර් glass container එකක් වීදුරු වාජනයකින් වැහිලාලු තියෙන්නේ. ඒක මත තමයි ඩිපෙන්ඩ් වෙන්නේ. ඒක කැඩිලා වායුව ඇතුළට ගියොත් ගින්දර නිපද වෙනවා. ටෙක්ස්ට් එකේ එයා කියන වචනය තිබ්බ තැනට යන්න, ඒ වගේම ටියුබ් කියන වචන ඒ තැනට ගියොත් අපිට පිළිතුර හොයාගන්න පුළුවන්. The ethereal match. Answer is A. Number 15 15 වෙනි එක made with නිර්මාණය කරලා තියෙන්නේ with the help of උපකාරය කාගේ හරි උපකාරය අරගෙන කාගේද of an army design. ආමි එකේ නිර්මාණයකින් තමයි මේ ගිනි පෙට්ටිය හදලා තියෙන්නේ. දැන් මතකද ජෝන් වෝකර් ගැන? එයා කොහොමද කොහෙන්ද ෆෝමියුලා එක ගත්තේ? military rocket makerනේ. military කියන්නේ ආමි තමයි. passage එකේ ඔය වචන තියෙන තැන්වලට යන්න. C is the answer congruous. එතකොට C answer එක congruous කියන answer එක අපි තැන් දෙකකට යෙදෙව්වා.